ඔව් තාම පෙරහැර පටන් ගත්තේ නෑ. නෑ පෙරහැර තාම පටන් ගත්තේ නෑ. ඔව් අද පෙරහැර තියෙන්නේ මේ හැන්දල පැත්තේ. ලබන සතියෙත් පෙරහැරවල් දෙක තුනක් තියෙනවා කිව්වා. ඔව් ඒවටත් නටන්න යන්න ඕන. ඔව් එන්න. මේ නංගි ඔයාලා දන්නව නේද? ගන්න. නටන්න මේ සාමාන්‍ය පෙරහැර නැවැත්තුවට ඒ තැන්වල නටන්න නැතුව ඉන්න එපා, මිනිස්සු බලනවා ඈ. මහන්සි කියලා ඉන්න එපා. වතුර ඕන නම් වතුර ඉල්ල ගන්න නැන්ද ඉන්නවනේ. නැන්දගේ වරදන්න එපා ඈ. තුන් පඳුරු අරන් බාලහාර ඔප්පු කරන්. එහෙම නටන්න තියෙන්නේ. අයියේ ස්පීඩ් මේ ගහන්න හරිද? අපිට නටන්න ස්ලෝ ගහන්න එපා. ඔව් ස්ලෝ ගහද්දි අපිට අර ගන්න බෑනේ, අපි පුරුදු වෙච්ච විදිහක් තියෙනවනේ. ඔව්. තුන් පඳුරු අරන් බාලහාර ඔප්පු කරන්. හලෝ. ආ බලනවා මගේ දිහා. තුන් නංගි නංගි මේක ගන්න. මේක ගන්න. මේ මේක තියාගනින්. අපි නැන්ද දකින්න කලින් මේක තියාගනින්කෝ. මට යද්දි දීපන් ඈ. මේ බලපන් මොක ඩයලොග් ද හච්ද කියලා. ඩයලොග් බං, ඩයලොග් එක. ඩයලොග්. ආ එහෙනම් කමක් නෑ, පැකේජ් එක තියෙනවනේ බං. මේ අනේ අපේ නැන්දට නම් කියන්න එපා ප්ලීස්. අපේ තාත්තට කියලා මාව පෙරහැරවල් වලට එවන්න නැති වෙයි ප්ලීස්. හලෝ. නෑ නෑ අහක බලන් ඉන්නේ. මේ මොන කෙනාද මට නම්බරේ දුන්නේ? කහ පාට කෙනාද? කහ කහ කහ. ඒ ඌ ලස්සනයි නේද? දත් තියෙනවා.